mission and for the future of අපි අද ආවේ NASA එකේ අභ්‍යවකාශ තොටුපළ මිනිසා හඳට ගිය තොටුපළට. ඇමරිකාවේ ෆ්ලොරිඩා වල කැනවරල් තුඩුවේ කෙනඩි අභ්‍යවකාශ මධ්‍යස්ථානයේට. ඉන්ට්‍රෙස්ටිං දේවල් ගණනාවක් බලන්න තියෙන තැන. මිනිසා මුලින්ම හඳට ගිය රොකට් එක, ඊළඟට ස්පේස් ෂටල් එක සහ තවත් ඉන්ට්‍රෙස්ටිං දේවල් ගණනාවක් බලන්න තියෙනවා. ඒ වගේම මෙතන ඉඳලා තමයි ඉලොන් මස්ක්ගේ ඔය ස්ටාර්ලින්ක් සැටලයිට්ස් යවන්න ඕනි කරන රොකට්ස් බිල්ඩ් අප් කරලා ඒවා යවන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් බලමු අද තියෙන රොකට් ලොන්ච් එක. Godspeed. අපි හිතුවා එක දවසේ යන්න පුළුවන් තැනකට ගිහිල්ලෙමු කියලා. ඒ බලනකොට දැක්කා අද කෙනඩි ස්පේස් සෙන්ටර් එකේ රොකට් ලොන්ච් එකක් තියෙනවා කියලා. ඉතින් දැන් අපි යනවා කෙනඩි ස්පේස් සෙන්ටර් එකට. ඒක ඇවිදලා ඒක වටේ බලලා පුළුවන් නම් රොකට් ලොන්ච් එකක් බලලා එන්න කියලා හිතාගෙන. මේ ගමන විශේෂ ගමනක්. ප්‍රධානම දේ මේ අත්දැකීම. අභ්‍යවකාශ තරණය කරන රටකදී තමයි අභ්‍යවකාශ තොටුපළකට යන්න පුළුවන් වෙන්නේ. ඇමරිකාව ඒ අතින් ඉස්සරහින්ම ඉන්නවා. සමහර මාසවල ඒගොල්ලෝ සතියට රොකට් 2-3 යවනවා. ඔය ඉලොන් මස්ක්ගේ SpaceX වගේ ප්‍රයිවට් කම්පනීස් ඇවිල්ලා තියෙන හින්දා තමයි ඒගොල්ලන් ඒ තරම් ප්‍රමාණයක් රොකට් යවන්න පුළුවන් වෙලා තියෙන්නේ. දැන් අද යවන රොකට් එකත් ඒ වගේ ඔය ප්ලේන් හදන ප්‍රසිද්ධ සමාගමක් තියෙනවානේ බෝයින් කියලා. ඒ බෝයින් සමාගමෙන් හදපු රොකට් එකක්. ඒගොල්ලන් පළවෙනි වතාවට මිනිස්සු එක්ක යවන රොකට් එක. ඒක විශේෂ දවසක්. ට්‍රැෆික් එකක් තියෙනවා. ඔය අර ඔව් පාරෙත් අරහිනට බබේනවා. හැබැයි දන්නේ මොකක් හින්දාද කියලා 3 minute delay 9 minute delay ඔහොම වගේ තියෙන්නේ. මේකට යන අය දන්නේ ඔක්කොමනේ. වෙන්න පුළුවන් සමහරට වෙන්න පුළුවන්. අම්මා. තව හැතැම්ම 8ක් තියෙනවා ඇත්තටම. එතකොට මේ වාහන පොලිම හැතැම්ම 8ක් දිග වාහන පොලිමක්ද මේ රොකට් ලොන්ච් එක බලන්න. මාර වැඩි. අරගේ කියලා තිබුණානේ මේ ලෝකල් ඒරියා එකේ ඒ උනාට මෙච්චර ගොඩක් ඒක නම් මම හිතුවෙත් නෑ ලෝකල් ඒරියා එකේ සෑහෙන ට්‍රැෆික් තියෙයි එහෙම කියලා. අපිට පිටිපස්සෙත් සෑහෙන ලයින් එකක් තියෙනවා. මෙතන පොලිස් චෙක් පොයින්ට් එකක්. ඒක වෙන්න පුළුවන් මේ ට්‍රැෆික් එක. Hi. I'm going to the rocket launch. එයා යන්නේ කොයිද කියලා ප්‍රශ්නයක් අහපු එක විතරයි කළේ. දැන් නම් ට්‍රැෆික් ඉවරයි. අර ඈත පේන බින්තීරුවේ වෙන්න ඕනේ ඔය ස්පේස් සෙන්ටර් එකේ රොකට් තොටුපළ තියෙන්නේ. කැනවරල් තුඩුව පෙට්ටියක් වගේ බිල්ඩින් එකක් පේන්නේ. බිල්ඩින් එකක් වෙන්න ඕනේ. මිනිසා හඳට ගිය තැන. පුංචි කාලේ මිනිස්සු හඳට ගිය කතාව අහද්දී කියවද්දී නිතර අහුණු නමක් නේ ඔය කැනවරල් තුඩුව කියන එක. ෆ්ලොරිඩා වල කැනවරල් තුඩුව. දැන් අද ඒ කැනවරල් තුඩුවෙන් රොකට් එකක් පිටත් වෙන හැටි බලන්න පුළුවන්. අන්න රොකට් එකක් පේනවා. ඕනේ. අපි දැන් මේ යන්නේ ස්පේස් සෙන්ටර් එකේ විසිටර් කම්ප්ලෙක්ස් එකට. අපි ඇත්තටම පැය භාගයකට වඩා ලොකු ට්‍රැෆික් එකක හිටියා. මේ ස්පේස් සෙන්ටර් එක යෝධ කම්ප්ලෙක්ස් එකක් නේ. ලොකු බිමක්. අක්කර 1,50,000ක් විතර තියෙනවා කියලා තමයි කියන්නේ. ඒකේ වැඩි හරිය හැබැයි වනජීවී රක්ෂිතයක්. ඒක ගැන කියවෙන තව පරිසර කතාවකුත් තියෙනවා. මේ අභ්‍යවකාශ තොටුපළ හැදීම හින්දා මේ ප්‍රදේශයේ හිටපු ගේ කුරුළු වර්ගයක් ඩස්කි සීසයිඩ් ස්පැරෝ කියලා මේ ෆ්ලොරිඩා වලට ආවේනික බොහොම පොඩි ප්‍රදේශයක පැතිරලා හිටපු ගේ කුරුළු වර්ගයක් වඳ වෙලා ගිහින් තියෙනවා. ඒ ගැන ඒ කාලේ ප්‍රොටෙස්ට් කරපු එක පරිසර සංවිධානයක් ඔය ස්පේස් සෙන්ටර් එකට ඇතුල් වෙන තැන බෝඩ් එකක් ගැහුවලු මෙන්න මෙහෙම. මිනිසා සාර්ථකව හඳට යවූ භූමියට පිළිගනිමු. අපි කුරුල්ලෙක් ඊටත් එහා යවමු. අන්න ලොකු රොකට් එක. අප්පයි සයිස් එකක් යනවා කිව්වම ඒක නිකන් මේ මං හිතන්නේ මොඩල් එකක් නෙමෙයි. ඔව් මේ යවන එක නෙමෙයි. නෑ මං කියන්නේ ඕක අර මේ ෆුල් සයිස් රෙප්ලිකා කියන එක නෙමෙයි නේද? ඔය නිකන් එන්ට්‍රන්ස් එක මන් දන්නේ මම දන්නේ කියන්නේ ඒක නම් ඉතින් කලර් කරලා තියෙන විදිහ යනවා මේ වහනුව. එහෙමද? එහෙම දන්නේ නැහැ ඉතින්.
අර පැත්තේ තමයි රොකට් ගාඩන් කියන එකනේ අර. ඒක රොකට් ගාඩන් එක. අර ගේට් වේ කියන එකේ ඔක්කොම. ඔන්න අපි ආවා මේ ප්‍රධාන ගේට්ටුව. එතන ටිකට් එක ගන්න පාකින් වලට නේ. ඔව් මෙතන පාකින් වලට යනවා. මොකද විල් කෝල් කියන එකනේ ටිකට් ඔව් ඒක ගන්න තමයි. Hi, good morning. Hello. We get done, I'll send you over to lot number 5. Head right to the flagpole for the entrance. All right. Card back, wait for your Thank receipt. you. 5 කියන්නේ මේක. දැන් කීයද වෙලාව? බස් ටෝ එක 9:30. දැන් කීයද වෙලාව? විනාඩි 15න් 15ට එනවා කියලා තියෙන්නේ නේද? දැන් අපි ටිකට් ගන්න තැනට යන්නයි යන්නේ. ටිකට් කියොස්ක් මෙතන තියෙනවා. හැබැයි අර විල් කෝල් සෙන්ටර් එක තියෙන විල් කෝල් කියන එක අපි එතෙන්ට යන්න අපිට විස්තර ටිකක් අහගන්න තියෙනවනේ. ටිකට් ගන්න මෙහෙම මේ වගේ නිකන් පොඩි නිකන් self serve kiosk ටිකට් kiosk එහෙම ඒවා තියෙනවා. ටිකට් kiosk වලට අමතරව තියෙනවා විල් කෝල් සෙන්ටර් එකක්. මේකට යන්න. ලොකු TV screen එකක පොඩි නිකන් ප්‍රොමෝෂනල් කැලි ටිකක් තියෙනවා. කෙනඩි ස්පේස් සෙන්ටර් එක බලන්න එනවා නම් තව වැදගත් ටිප් එකක්. ඇතුල් වෙද්දී බෑග් චෙක් කරනවා. ඒක නිසා මෙතනට නොගැලපෙන කිසිම දෙයක් අරන් එන්න එපා. මේ මට වුණු දෙයක්. Alan key and all this. Jess, I know this is for your camera. Yeah, tripod. This right here, Yeah, which one? this right here, Yeah. this you can have. Oh, really? Allen keys. Oh. All right, so this is not a problem, but Yeah. this is a problem. Ah, okay. All right, so what you can bring it Yeah. back to your car, You're right. or you surrender. I get it, you don't get it back. That's the problem. I'll put it back in the car. දැන් රොකට් ලෝන්ච් එක තියෙන තැන මෙතන ඉඳලා ටිකක් දුර තියෙන්නේ. කිලෝමීටර් ගාණක් දුර. ඒකට බස් ටුවර් එකක් තියෙනවා. ඒ බස් ටුවර් එකේ තමයි එතෙන්ට යන්න වෙන්නේ. අතන බස් ටුවර් සර්. බස් එකේ යන්න වෙලාව මදි කියලා කියන්නේ මම ස්ටාෆ් එක්කෙනෙක්ගෙන් ඇහුවා. බස් එකේ ගිහිල්ලා යන්න වෙලාව මදිලු. ඒක නිසා පයින් යන්න පුළුවන් තරම් දුර ගිහිල්ලා තමයි බලන්න වෙන්නේ. යා කිව්වා මෙහෙම ඇට්ලැන්ටිස් කියලා තැනක් තියෙනවා ස්පේස් ෂටල් එක. ඒක තියෙන තැනට ගිහිල්ලා එතනින් වමට හැරෙන්න කියලා කිව්වේ. අලමු ඉතින් එහෙම ගිහිල්ලා. ඉපානේ මේ ස්පේස් ෂටල් එකේ බාහිර ඉන්ධන ටැංකියයි රොකට් බූස්ටර්ස් මේවා පස්සේ බලමු. සිනහ ගොඩයි. නර ට්‍රැෆික් ලයිට් තියෙන හරියෙන් තමයි රොකට් එක උඩට යන්නේ කියලායි කියන්නේ. General direction to look in toward the traffic lights. I cannot tell you which tree to look at. But once the rocket clears the trees, you'll have no question. This is a very, very historic launch. We have 2 astronauts flying on Lower Starliner for the very first time. මෙතන ඉඳලා කිලෝමීටර් ගාණක් දුරින් ලොන්ච් පෑඩ් එක තියෙන්නේ. Will we hear it? Well, yes, you'll hear it. මේ ටීවී එකෙන් පෙන්නනවා ලොන්ච් පෑඩ් එක ළඟ තත්ත්වය කොහොමද කියලා. විනාඩි 10ක් විතර තියෙනවා ලොන්ච් එකට. මේ හරිම තද අවුවයි. හැබැයි පර්ෆෙක්ට් වෙදර් කියලා ඒගොල්ලන් කියන්නේ.
ලයිව් ස්ට්‍රීම් එකක් යනවා අර ලොකු ස්ක්‍රීන් එකේ යසන මේක පෙන්නනවා අපිට ඇත්තටම මීට වැඩිය ළඟට යන්න තරම් වෙලාවක් තිබුණේ නැහැ. බස් එකේ යන්න ඕනේ කිලෝමීටර් කිහිපයක් බස් එකේ යන්න ඕනේ. ඒ නිසා ඒක පෙනුන්නේ නැහැ. ඒ කියන්නේ එච්චර දුරට යන්න තරම් වෙලාවක් තිබුණේ නැහැ අපිට. We have Sonny Williams, Butch Wilmore flying to the space station. මේ රොකට් එක Boeing Starliner. ඒකේ යනවා සුනිතා විලියම්ස්, බච් විල්මෝ කියන ඇස්ට්‍රොනෝට්ස්ලා දෙන්න ඉන්ටර්නැෂනල් ස්පේස් ස්ටේෂන් එකට දවස් 8කට. 4 minutes and 0 seconds. So, you see the difference in that clock හතරයි and launch what I එකට. have. රොකට් එක යවන්න ඔක්කොම ලෑස්ති. ප්‍රසන්ටර් කිව්වා අපිටත් ගණන් කරන්න කියලා. ගොඩාක් දෙනෙක් ගණන් කරන්න පටන් ගත්තා. Okay, watch over by the trees. කෝ රොකට් එක. අන්න There we go. Station. There they go. Godspeed. Now they're gone. Folks, I want to thank you for joining me here to see this historic launch. රොකට් ලොන්ච් එක නම් බැලුවා. සෙනග හෙනට නිකන් තොරණක් බලන්න ආවා වගේ වෙසක් බලන්න ආවා වගේ සෙනග. පොඩි වෙලාවක් ඉතින් විනාඩි 2-3ක් තමයි පේන්නේ. හැබැයි ඉතින් නියමයට පේනුණා. ඒ කියන්නේ අපේ වායුගෝලයෙන් උඩට ගිහිල්ලා ස්පේස් එකට ඇතුල් වෙන ඒ හරිදි වෙන්න එපා ෆ්ලේම් එක අයින් වෙන්නේ නේ. ඊට පස්සේ නිකන් මෙහෙම යනවා වගේ නේ පේන්නේ ෆ්ලේම් එක නැතු. අරයා කිව්වා now it කියලා now it entered outer space කියලා වගේ එහෙම එකක් කිව්වා. මේ කෙනඩි ස්පේස් සෙන්ටර් එකේ අපේ සංචාරයේ ඉතුරු ටික අනිත් වීඩියෝ එකකින් බලමු. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයා සතුටක් ලැබුවා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. අම්මෝ සබ්ස්ක්‍රයිබ් කරන්න. ජූනි 5 වෙනිදා දවස් 8කට උඩට ගිය ඇස්ට්‍රොනොට්ස්ලා දෙන්න දැන් මාස 3කට කිට්ටුයි තාම උඩ. ඒගොල්ලෝ ගිය රොකට් එක කැඩිලා ආපහු වෙන්න විදිහක් නැහැ. දැන් NASA එක හිතන්නේ සැප්තැම්බර් මාසේ එහෙට යන ඉලොන් මස්ක්ගේ රොකට් එකකින් ආපහු එක්කන් එන්න පුළුවන් වෙයි කියලා. සුනිතා විලියම්ස්ගේ නම් හෙල්ත් ප්‍රශ්නත් ඇවිල්ලා කියලායි කියන්නේ. මේ සැප්තැම්බර් වල ආපහු වෙන්න බැරි වුණොත් ඒගොල්ලන්ට 2025 වෙනකන් ඉන්න වෙනවා එහෙ. කොච්චර කාලයක් ස්පේස් එකේ ඉන්නකොට ඒගොල්ලෝ කන්නේ බොන්නේ මොනවද? අපි ඒක ඊළඟ කොටසෙන් බලමු. කොහොමද ස්තුති බලුවාට? ආයෙ දවසක හම්බෙමු.